සුබ දවසක් ආදරණීය මගේ හිතවතුන්ට. ඉතින් අද මගේ අතින් හැඩ වෙන්නේ පික්නික් ප්ලැටර් එකක්. මේකේ ඉස්සෙල්ලාම මම ඇරේන්ජ් වෙන විදියට මං විස්තර කරන්නම්. මේකේ ඉස්සෙල්ලාම මං තියන්නේ ෆිෂ් ෆ්‍රයිඩ් පැටි එකක්. ඒ පැටි එකකින් 30ක් තියෙනවා. ප්ලැටර්ස් දෙකකට තමයි මේ ප්ලැටර්ස් ඇරේන්ජ් වෙන්නේ. ඉතින් දෙවැනියට යන්නේ එග් ඇන්ඩ් මයෝ සෑන්ඩ්විච් එකක්. මිනි සෑන්ඩ්විච් එකක්. තුන්වෙනි ලයින් එකේ ෆිෂ් කට්ලට් එකක් යන්නේ. හතරවෙනි ලයින් එකේ රේන්බෝ වෙජි සෑන්ඩ්විච් එකක්. මේ සේවරි අයිටම්ස් හතර එකතු වෙලා තමයි ප්ලැටර්ස් දෙකම ඇරේන්ජ් වෙන්නේ. ඉතින් මට කියන්න තියෙන විශේෂ හේතුව නම් මම මේක අවස්ථාවක් කරගන්නවා මගේ පාසලේ ඉන්න ආදරණීය සහෝදරයින්ගෙන් තමයි මට ගොඩ දුරට මේ ප්ලැටර්ස් ගොඩක්ම ඇනවුම් ලැබෙන්නේ. මේ මං හිතවත් මගේ ෆේස්බුක් එකේ ඉන්න ඉස්කෝලේ නංගි කෙනෙක්, කුෂ්ලානි කියලා නංගි කෙනෙක්. එයා මට හිතවත් තව පාසලේම සහෝදරියෙක්ගෙන් ලැබුණු කන්ටැක්ට් නම්බර් එකකින් තමයි ගයනි කියලා නංගි කෙනෙක්. එයා ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. එයාගෙන් මට මේ ඇනවුම ලැබුණේ. ඉතින් මේ විදියට තමයි මගේ ප්ලැටර්ස් දෙක ඇරේන්ජ් වෙන්නේ. ඉතින් මං මගේ ආදරණීය පාසල් සහෝදරියන්ටත් මේ අවස්ථාවක් කරනවා ස්තුතිවන්ත වෙන්න. ඉතින් මේ විදියට ප්ලැටර්ස් කරගන්න ඕන නම් මගේ පේජ් එකේ ඉන්න හැමෝටම මං ඉන්වයිට් කරනවා මට ඇනවුමක් දෙන්න. මේ විදියේ ප්ලැටර්ස් හදාගන්න. ඉතින් මාව අහගෙන හිටියටයි බලාගෙන හිටියටයි ගොඩක් ස්තුතියි. මම මනෝෂාස් කිචන් මනෝෂා. වැඩි විස්තර දැනගන්න මගේ පේජ් එකට WhatsApp message එකක් දාන්න. ස්තුතියි.